1979 ත්‍රස්තවාද වැළැක්වීමේ తాවකාලික විධිවිධාන පනත ගෙන එන්නේ తాවකාලිකව ජයවර්ධන කියනවා අවුරුද්දක් ඇතුළත. ඒගොල්ලෝ කියන්නේ අවුරුද්දක් ඇතුළත ත්‍රස්තවාදය තුරන් කරනවා අතුගාලා දානවා කියන තමයි මේ පනත ගේන්නේ. අද අනිල් වික්‍රමසිංහ කියන්නේ අවුරුද්ද ඉවර වෙද්දී එන වෙනකන් ප්‍රජාතන්ත්‍රවාදී සාක්ෂි දාන්න ඉඳලා පස්සේ දෙන්නම් කියලා. ඔහු කියනවා. අවුරුද්ද ඉවර වෙනකන් ඔහු පොරොන්දු වෙනවා යමක් කරන්නම් කියලා. එතකන් ප්‍රජාතන්ත්‍රවාදී හකුලන්න කතා කරනවා. එදා 1979 දක්වා එන්නේ 1977 දී UNP ආණ්ඩුව බලයටපත් වෙනවා. දෙමළ ජනතාවගේ ප්‍රශ්න විසඳන බව කිව්වා ඒක දවස්වල. ඒත් 1977 දීම දෙමළ ජනතාවගේ දේපල සහ ජීවිත විනාශ කරන දැවැන්ත කෝලාහල මුලින්ම සිද්ධ වුණා. ඒත් එක්කම සිරිල් මැතිව් වැනි දේශපාලනඥයන් ඊටාම විහිසුණු ලෙස ජාතිවාදී කතා අවශ්‍යම අද වගේ සමාජ මාධ්‍ය නොතිබුණු කාලෙක ඒ මාධ්‍ය වලින් මහා ප්‍රචාර ක්‍රියාපෘති ගෙනිච්චා දෙමළ ජනතාවට ඇතිවෙ. ඒ වගේම දෙමළ ජනතාව ජීවත් වූ ප්‍රදේශවල සිංහල ජනතාව පදිංචි කරවීමේ මෙහෙයුම් තිබුණා. මේ මෙහෙයුම් දෙමළ ජනතාවට කෙරෙහි තමන්ගේ දේවල් ගිනි දීපු පසුබිමක ඒ පදිංචි කිරීමේ ව්‍යාපෘති දැක්කේ සමස්තයක් වශයෙන් තමන්ව හිංසාවක ලක් කරන්න පිරිස් පෙළ ගැස්වීමක් විදියට. ඉතින් මෙවැනි පසුබිමක අපි මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනක් කීවාට මේවා ත්‍රස්ත පනක් කියලා අපි කියන්නේ නැහැ. මේක ඇත්තටම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනක් නෙවෙයි ත්‍රස්ත පනක්. ඉතින් ඒ 79 ඊට පස්සේ එන්නම මේ කාල සීමාවේ දෙමළ ජනතාව අතර තරුණ කණ්ඩායම් අතර එන්නම මේ ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ විශ්වාසය සම්පූර්ණයෙන් පහින් වෙමින් තිබුණා. ඒ සමාජය තුලින් ආයුධ සන්නද්ධව අරගල කළ යුතුයි කියලා කණ්ඩායම් වැඩි වුණා. මේක අද 2022 දී අප තේරුම් ගත යුත්තේ එදා සංදර්භයට සාපේක්ෂව මේක දෙමළ ජනතාවගේ වැඩක් විතරක් නෙවෙයි මේක මුළු ලෝකයේම 1980 ගණන් වෙද්දී ලෝකය පුරා තරුණ ප්‍රජාව අපේ ලංකාවේ සිංහල ජනතාව ඇතුළු සමස්තයක් වශයෙන් ආයුධ සන්නද්ධව තමයි අරගලය කළ යුත්තේ කියන අදහස තිබුණු කාලයක්. ඉතින් ලෝක පුරා ආයුධ රැගෙන අරගල කිරීමේ අදහස් අසල්වැසි ඉන්දියාව වෙන්න පුළුවන්, ලතින් ඇමරිකාව වෙන්න පුළුවන්, අප්‍රිකාව වෙන්න පුළුවන්. ලෝකේ පුරා සන්නද්ධ අරගල පිළිබඳ අදහස ඊටම අනුරාගීකව තරුණයන් අතර තිබුණා. ඒකම දෙමළ තරුණයන් කරන්න ගත්තා. ඒ වෙලාවේ ජයවර්ධන මොකද කළේ? සමස්ත දෙමළ ජනතාව ත්‍රස්තවාදීන් ලෙස නම් කරා දෙමළ ජනතාවට යුද්ධ නැ යුද්ධේ සාමෙන් සාම කිව්වා. සිරිල් මැතිව් වැනි අය අමු ජාතිවාදී බොරු වලින් මාධ්‍ය වැතුරුවා. ඉතින් මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙමෙයි. ත්‍රස්තවාදී පනතක්, ත්‍රස්ත පනතක්. මේක 1979 දී එනකොට මම හිතන මෙතන කතා කරයි අදහස් දැක්වීම වලදී මේ පනතේ තිබුණු අඩුපාඩු පිළිබඳව ත්‍රස්තවාදී මේ පනත අහෝසි කිරීමේ පනත සම්මත කිරීමෙන් පසු ජයවර්ධනගේ ඥාති පුත්‍රයෙකු වන බ්‍රිගේඩියර් වීරතුංග යාපනයට යවනවා. එතනින් පස්සේ පළවෙනි අත්අඩංගුවට ගැනීම යයි කිව හැකි දේ වුණා. තරුණයන් 6 දෙනෙක් අතුරුදාන් වුණා. ඒක තමයි අත්අඩංගුවට ගැනීමේ කාලේ අතුරුදාන් වෙන්නේ. ඒ තරුණයන් 6 දෙනාගෙන් 2 දෙනෙකුගේ මල සිරුරු හම්බ වුණා. 4 දෙනෙක් අදටත් දන්නේ නැහැ. ඉතින් මේක ත්‍රස්තවාදයේ වැළැක්වීම පනතක් නෙමෙයි. ත්‍රස්ත පනතක්. 81 දී යාපනයේ විශ්වවිද්‍යාලයේ මම හිතන්නේ පළවෙනි ශිෂ්‍යයා වෙන්න ඕනේ. අපුදුරේ විමලරාස කියන ශිෂ්‍යයාව අත්අඩංගුවට ගන්න තිබුණා. අවුරුද්දකට වැඩි කාලයක් ඔහු කිසිම නඩු පැවරීම හෝ නිසි ක්‍රියාකාරීත්වයකින් නොමැතිව සිරගත කර තිබියදී 82 වෙනිදා උතුරු නැගෙනහිර වගේම දකුණේ සමස්ත විශ්වවිද්‍යාලවල දැවැන්ත අරගල ආරම්භ වුණ ශිෂ්‍යයෝ. ඒතර ශිෂ්‍ය ව්‍යාපාරයට ලංකාවේ මේ සටන මේ පනතට එරෙහි සටන අලුත් දෙයක් නෙවෙයි. ඔවුන් ඒ වෙද්දිම විරෝධය යෙදුණා. ඒ විමර්ශන ශිෂ්‍යයා තුළු මේ පනතට එරෙහිව නරක තබා ගැනීමට එරෙහිව. 82 කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කියන එකක් ලංකාවේ නැහැ කියලා උතුරට විතරක් නෙමෙයි. දකුණටත් දැනුණු කාලේ ඡන්ද සිතියම අකුලපු අවුරුද්ද නැවත මේවා රිපීට් වෙනවා. ඉතින් එවැනි කාලෙක මේ 79 82 දක්වා ඒ ටයිම් පීරියඩ් එක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතේ පළවෙනි ක්‍රියාකාරීත්වය ඒ කාලයේ වෙනුවෙන් තමයි ඒක හැදුවේ. ඉතින් ඒකේ පළවෙනි ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනවා 82 ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේදී. ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනයේදී විශාල පිරිසක් අත්අඩංගුවට ගන්නවා. ඒ වෙද්දී සිංහරාය පියතුමා, සිංහරාසා පියතුමා, ජේතික රාජා පියතුමා, ඩොනල්ඩ් කනගරත්න පියතුමා යන කතෝලික සහ වෙනත් සභාවන්ටයි කියවරු විශ්වවිද්‍යාල කතිකාචාර්යවරු නිත්‍යානන්දන් සහ ඔහුගේ බිරිඳ නිර්මලා ආදී අය මේ පනතට 82 රඳව ගත්තා. ඒ වගේම සමාජ සේවකයෙකු වෙන මෙස් කන්දయ్య, ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණේ ලේකම් කේ ඊලවන්දන් වගේම ડોක්ටර් එස්.එන්. ප්‍රනාන්දු ඔහු සිංහල ජාතිකයෙක්. වෛද්‍යවරයෙක් ඔහුට පහර දුන්නා කියලා කියනවා ද්‍රෝහියා කියමින් පොලිසිය. අත්අඩංගුවේදී ඩේවිඩ් නාගනාදන් ඇතුළු 9 දෙනෙක් 82 දෙසැම්බර් වල අත්අඩංගුවට ගත්තා.
ඉතින් මේ ප්‍රජාතන්ත්‍රවාදයෙන් අත්අඩංගුවටගෙන උතුරේ සමාජයේ ත්‍රස්ත කිරීමට මේක පාවිච්චි කළ නිසා මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් නෙවෙයි. මේක ත්‍රස්ත පනතක්. ඉන්පසු මේකේ ඔබ අසා ඇති ඊටාම ඛේදජනකම මුල් යුගයේ කතාවක් වෙනවා වෛද්‍ය රාජසුන්දර ගාන්ධියන් ව්‍යාපාරය. ඒ කියන්නේ උතුරේ ගාන්ධියන් ව්‍යාපාරය කියන නමේ තුලම අපිට තේරෙනවා ගාන්ධියානු කියන අහිංසාවාදී මත පදනම් ව්‍යාපාරය. ඒ වෙද්දී අවතැන් වෙමින් සිටි දෙමළ ජනතාව, ඒ වෙද්දී පීඩාවට ලක් වූ දෙමළ ජනතාව, ඒ වගේම රාජ්‍ය සංවර්ධන ව්‍යාපෘති වලින් බැහැර කළා. කියනවා 77 හෝ 78 විශාල සුලිසුල ගන්නවා. මේ සුලිසුලකදී ආධාර ලබා දුන්නේ නැහැ උතුර නැගෙනහිර. ඉතින් මේ ආධාර සමාජ සුඛසාධන කටයුතු කරමින් දේශපාලනයේ යෙදුණු වෛද්‍ය රාජසුන්දර 83 අප්‍රේල් 6 වෙනිදා ඔහු ඇතුළුව සමස්ත ගාන්ධියන් ව්‍යාපාරය හිර කරන්නේ පොලිසිය, හමුදාව, CID ඇතුළු ඒකාබද්ධ කණ්ඩායමක් එහෙමක් පියත් කළා. සමස්ත මේ කණ්ඩායම මර්ධනය කරමින් අත්අඩංගුවට ගත්ත විශාල පිරිසක්. ඊට පස්සේ මුලින්ම නම සඳහන් නොකර දැනකට අරන් ගියා. ඊට පස්සේ වරෙන්තු නැතුව ඇරෙස් කරපු නිසා මේක PTT යටතේ කරා කියලා පස්සේ තමයි දැනගන්නේ. ඊට පස්සේ මේ අයව වැලිකට බන්ධනාගාරයකට පසුව වෙනවා. ඒ වගේම ත්‍රස්තවාදය වැළැක්වීම පනත යටතේ ඇරෙස් කරලා හමුදා භාරයේ නවරත්න රාජා කියන සිරකරයාගේ මරණයේදී ශරීරයේ තුවාල විශාල ප්‍රමාණයක් තිබුණු බව ඒ කාලේ වෛද්‍ය වාර්තාවක් ප්‍රසිද්ධ වුණා. ඉතින් මේ ටික මම කිව්වේ මේ සිදුවීම් පෙළ මේ අපි කිව්වේ උදාහරණ කිහිපයක් මෙවැනි සිදුවීම් ගණනාවක් සිද්ධ වෙද්දී උතුරේ දෙමළ සමාජයට ප්‍රජාතන්ත්‍රවාදී දෙමළ දේශපාලනයේ යෙදුණු අයව මෙලෙස වර්ධනය කරද්දී මේක ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනතක් ලෙස නොව ත්‍රස්ත පනතක් ලෙස very simple words, the PTA, Prevention of Terrorism Act, is a bad law. The fact that it remains in our law books is something to be really regretful about. We should be really worried and scared about it. When we got the Constitution in 1978, the Constitution gave us a chapter of fundamental rights. We can go to court and we can complain if our rights are violated. So 1978 we get a constitution that gives us justiciable rights. 1979 what happens? We get the Prevention of Terrorism Act that creates a legal situation that potentially the executive, particularly the police, the defense sectors can violate those rights that we give. When it was enacted, the PTA came in as a temporary law. They said it would be there for a year, then 3 years. Then after 3 years, the temporary part was removed and it became a permanent law. Since 1979, we have lived in Sri Lanka with a law that is like an emergency law. We have also had parallel emergency proclamations. And we have lived as Sri Lankan citizens in a state of emergency for a long time, for decades. When the bill was presented to Parliament, it came as an urgent bill. That means there's only a few days, 3 days to discuss this law. There was hardly any debate in Parliament. There was much less debate in public about how bad this law is. Even with such little limited time, parliamentarians raised serious concerns about this law, particularly at the time members of the parliament who were aligned to the SLFP. They drew the attention to how this law can be used against political opponents, which is what is happening today. අපිව මුලින්ම අත්අඩංගුවට ගත්තේ ගිය අවුරුද්දේ අගෝස්තු මාසේ 18 වෙනිදා. ඒතර ඒ අත්අඩංගුවට ගන්න වෙලාවේ පොලිසිය අපිට දැනුම් දුන්නේ ඕගොල්ලන්ට වරෙන්තුවක් තියෙනවා. ඒ වරෙන්තුවට අත්අඩංගුවට අරගෙන හෙට උසාවියට ඉදිරිපත් කරනවා කියලා තමයි අපිව අත්අඩංගුවට ගත්තේ. ඒ අත්අඩංගුවට අරගෙන ගිහිල්ලා ආරක්ෂක අංශ වලට කරන්න තිබුණේ අපිව පැය 24ක් 48ක් හෝ 72ක් තුල අධිකරණයට වරෙන්තුවට අදාළ පමුණවන එක. හැබැයි
අර අමීෂා සහෝදරිය කිව්වා වගේම ආරක්ෂකංශ ඊටාම සැලසුම් සහගතව වසර ගණනක් අපව සිරගත කිරීම සඳහා වූ සැලසුම මේ පැය 72 තුල Easter Sunday attacks. And soon after the Easter Sunday attacks, I think the reason I take this example is it's fresh in our minds. So soon after the Easter Sunday attack, you remember, the government within 1 week framed the entire Muslim community as responsible for the Easter Sunday attack. So 8 people detonated themselves, of course from the Muslim community, but somehow the government framed the entire Muslim community as responsible for this Easter Sunday attack. And then you remember, within a period of 2 weeks, over 2,000 Muslims were arrested, and with the support of many of us. How many of us spoke against the arrest of 2,000 Muslims? So, if you see the media at that time, if you see the media in April 2009, we would see videos of police going and raiding Muslim mosques, somehow getting swords from nowhere, and portraying this image that the entire Muslim community is violent, so therefore it's okay if we arrest them. And as a consequence, 2,000 Muslims were arrested, and with the support of many of us, none of us questioned this. To date, none of us questioned this. So for instance, if I can think of one case right now, which I can talk about, my friend and colleague Dilshan Mohammed was arrested as a terrorist soon after the Easter Sunday attack. And in fact, he was one of the few people who was, even prior to the Easter Sunday attack, he was warning the government that there were some radical elements forming inside the Muslim community and the government had to take action. But the government didn't do anything about it. But soon after the Easter Sunday happened, they arrested him as a terrorist as well. And to date, he remains as a terrorist suspect. So the reason I speak about this is that in order to effectively implement the Prevention of Terrorism Act, the idea of who is a terrorist is first created by the government. So the moment the government says, this is the terrorist, Tamils are the terrorists, Muslims are the terrorists, now the students are the terrorists, once they create this idea and they say terrorism is a horrendous offense, through terrorism people die, so we need to protect you all, we also put that in our head, and thereafter anything which happens to these so-called terrorists, we are okay with it. So it's after this ideology is created, then the Prevention of Terrorism Act is set in motion. And all anti-terror legislations, whether it be the PTA, or whether it be the anti-terror legislation in India, or whether it be the Patriot Act in the United States, or any anti-terror legislation, they follow certain basic rules. And that is why it's called anti-terror legislation. The first rule is that when you arrest a terrorist, that terrorist does not need any protection from courts. So most often than not, judicial protection is removed from being given to the terrorist suspect. The second thing they say is that the government needs long periods of time to investigate. So therefore, we need to keep this person under prolonged detention, then only we can investigate and prevent acts of terrorism. And then there are, of course, horrendous acts like the Prevention of Terrorism Act, which also makes confessions legally admissible. So as Wasantha was saying, you put a person behind bars, you don't even have to physically torture him. You put a person behind bars for 1 year, and then after 1 year you come and say you confess, we will let you out, or you agree to this and we will let you out. And a normal person would confess to anything, because who does not want to get out? And that is how most convictions in terrorism cases are obtained. So why I'm narrating this story is that now there is a lot of hype even within the government circles, because they want to get the GSP, that they want to abolish the Prevention of Terrorism Act. So the government is also saying we want to abolish the Prevention of Terrorism Act. But the last time the government said we want to abolish the Prevention of Terrorism Act, they came up with something called the Counter-Terror Act, and several lawyers who have appeared for PTA cases, who know what the PTA is, supported this Counter-Terror Act as more progressive than the Prevention of Terrorism Act. So this time also, the government is going to do that. There's a lot of pressure from, let's say, the European Union to abolish the Prevention of Terrorism Act. But the European Union does not say anything about the new counter-terror legislation which the government is going to bring. So the reason I'm saying all of this is when it comes to the fight against terrorism laws, we cannot rely on states, we can't rely on the European Union, we cannot rely on the United States. We are on our own, people are on our own, and we need to recognize for the last 30-40 years, the Prevention of Terrorism Act has been used against
people who have spoken against the government, innocent people who have been scapegoated by the government. So this is what is going to happen in the future also. So therefore, I think we have to take a discussion forward. I hope we build a campaign where we say we want to abolish the Prevention of Terrorism Act, but we also want a country free of terrorism charges. And of course, then the counter argument is brought in. What happens when an offence like mass scale violence happens? What happens then? We have penal code offences under the ordinary law where people can be punished for mass scale violence. And if that is not adequate, an amendment to the penal code can be brought in. But all other protection given to all other suspects ought to be given to the so-called terrorist suspects also. So that is our position. If I may say one last thing about the judgment, the magistrate's judgment, which completely released Wasantha Mudalige. We call it a historical judgment because the PTA has been in existence since 1979, and this is the first time in the history of the PTA a magistrate has completely discharged a suspect from all charges under the Prevention of Terrorism Act, and I think the judgment ought to be read by everyone. But it is historical, and it kind of breaks this coldness or this ice which existed. The Supreme Court always said the magistrate has powers to release someone if that person is innocent, but the magistrates have always come under pressure from exercising this right. But this time, the magistrate actually took that power and released Wasantha Mudalige. So I think we need to be really, it's a historical moment. And the final thing which I want to say is governments argue, not only in Sri Lanka but all around the world, governments argue that the government needs to be given extraordinary powers to deal with terrorism situations. Governments have to be given large powers to arrest, to detain, to torture, to extract confessions. They need to be given extraordinary powers. And the judiciary, we should always keep the judiciary away because the judiciary is not flexible. Now I can speak out of my own experience that this is not true. There has been magistrates in Mullaitivu who have opened the courthouses at 12 o'clock to remand the suspect. There has been magistrates in Colombo who have opened up entire courthouses at 7 o'clock to bail out suspects. So the argument that the judiciary is not flexible is a false argument, and that is a way in which the government tries to convince us that government needs to be given extra powers and keep the judiciary out of terrorism cases. So we should always oppose the move by the government to amass more powers to itself and unfairly incarcerate. දෙසැම්බර් මාසයේ වෙනකම් රටේ ආර්ථිකයේ ගොඩනැගීම සමයෝගයේ ඉලක්කය ඒ ක්‍රියාවලියට බාධා කරන කවුරු හරි ඉන්නවා ඔහු හඳුන්වනවා ඔවුන් අරාජිකවාදී ඒ අරාජිකවාදීන් වර්ධනය කරන්න ඔහු කටයුතු කරනවා කියන්නේ. දැන් මේ ඇතෙකුගේ පිටේ රාජ්‍ය ලාංඡනයේ අරන් යන ඒ සංකේතය අපේ ඉතිහාසයට එන්නේ ඔය රාජ්‍ය පිට සංකල්පයක්. මේ පනත අවලංගු කර වෙනත් තස්ත විරෝධී පනතක් ගෙනීමට අවශ්‍ය නැහැ. සම්පූර්ණයෙන්ම අවශ්‍ය නැද්ද? ගේනවා නම් වෙනත් රටවල තියෙන පාඩම් අපි අරගෙන දියුණු රටවල කොහොමද ගේන්න ඕන? එම අවශ්‍යද? ගේනවා නම් ඒ කෙසේ විය යුතුද? මේ මොනසද? අපි දැන් මෙතන ත්‍රස්තවාදී කියලා කිසි දෙයක් ගැන කතා කරනවා. මම අභියෝග කරනවා මේ කාට හරි නිශ්චිතව මේ ත්‍රස්තවාදී කියන්නේ මොකක්ද කියලා හඳුන්වන්න දෙන්න. නිශ්චිතව. මම නම් පුද්ගලික මම මාධ්‍යවේදී මම ලේඛකයෙක් මම කවදාකවත් මගේ මුළු 40ක මේ ක්‍රියාවලියේදී මම මේ වචනේ පාවිච්චි කරන්නේ නැහැ. කැරලි කරුවා නම් මම පාවිච්චි කරනවා. ත්‍රස්තවාදී කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. මම කියලා අපි මේකට එහා යන්න ඕනේ. අපි ප්‍රතික්ෂේප කරනවා. ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕන. ඉතාමත්ම සාර්ථක සම්මන්ත්‍රණයක්. විශාල වශයෙන්ම නොදුදු පැති කිහිපයක් අපි අහුම්කන් දුන්නා. අපි නීතිඥ මහතුරුන්ට වගේම වසන්ත සහෝදරටත් ස්තුතිවන්ත වෙන්න ඕන. හැබැයි මෙතන තියෙන තත්වය තමයි දැන් මේ නීතියක් හැටියට తాවකාලිකව සම්මත කරගෙන අධිකරණයේ පවා විවේචනයට ලක්වෙච්ච පනතක් අද වළංගු භාවයේ තාමත් තියාගෙන ඉන්න මේගොල්ලෝ ලෑස්තිත් නෑ මේක වළංගු කරන්න. එතකොට ඒ නීතිය අබලිෂ් කරන්න ආස නැත්තම් මේගොල්ලෝ නැවත නීතියක් සම්පාදනය කරන්න බලනවා. එදා රනිල්ලගේ කාලෙදිත් මොකද මම පාර්ලිමේන්තුවේ අවුරුදු
37ක් සේවය කරා. මම දකිනවා මේ නීති සම්පාදනයේ තියෙන අඩුපාඩු. ඇත්තට මේක හොර ගුහාවක්. ඒගොල්ලෝ නීති සම්පාදනය කරලා ඒගොල්ලෝගේ අවශ්‍යතාවයන් මිස වෙන මොකටද නෙවෙයි. මම දකිනවා පාර්ලිමේන්තුවේ විශේෂයෙන්ම 1940 දශකයේ ඉඳලා තියෙන doctrine of colorable legislation කියලා. ඒ කියන්නේ what you can't do directly can't be done even indirectly. කෙලින් කරන්න බැරි දේ රහසිගතව එහෙම නැත්නම් වෙනත් මාර්ගයකින් කියන්නේ වංචනිකව කරන්නත් බෑ. ඒවා කරලා තියෙනවා මේ ත්‍රස්ත පනතේ වගේ දෙයක්. ඒ නිසා මම කියනවා කාරුණිකව ඊ타මත්ම ආදරයෙන් මොකද හේතුව මම හිතන්නේ මේ අතරේ ඉන්න වැඩිහිටියෙක් මට කියන්න පුළුවන් ආදරෙන් හැමෝටම මේ ත්‍රස්තවාදය අපේ රටේ අපේ බෝපගේ සහෝදරයා කිව්වා වගේ රජේ ඒ මොකද හේතුව ජනතාව මේ තත්ත්වයට ඇදලා දැමීම corruption power actually it's terrorism. එහෙම තත්ත්වයක් යටතේ මේගොල්ලෝ අලුතෙන් පනතක් ගේනවා නම් අර colorable doctrine of colorable legislation කියන සිද්ධාන්තය කරුණාකරලා මතක තියාගන්න අපි ඒක වටා ඒක රාශි වෙන්න ඕන මුන්ට අවශ්‍ය නීති සම්පාදනය කරන්න නෙවෙයි පාර්ලිමේන්තුව තියෙන්නේ. මේ පාර්ලිමේන්තුව පිළිබඳව කියනවා ඒකේ ears eyes and the voice of the people. එහෙම වෙනවද කියලා ප්‍රශ්නේ I think we should sidestep this and take another view. That is to make to depoliticize our security services, right? Because terrorism has always been a label that has been used for political purposes. So if you depoliticize and have a professional security body, you know, police or intelligence services or the military who are professional and who know how to analyze a security threat that is coming, a security threat that is coming to the country, then I think, you know, we would have won, we could actually nip things at the bud, right? That is not happening. For example, if you take the US, you have what is known as the Office of the Inspector General of Intelligence. And these are oversight committees that are there to govern and have a professional security intelligence community. So I think we should also work on that. I think, and this is something that, you know, even the professional military and the police cannot oppose us because we are trying to professionalize their profession as well, right? So let's look at it from that point as well. වැලක්කමේ පනත මේ තියෙන මේකේ තියෙන මේ විෂමාචාර සිදුවීම. නමුත් මේකට ප්‍රවේශයක් වෙන්නේ ඇත්තටම අපි බලන්න ඕන මේ සියලු දේක සම්බන්ධ වෙන්නේ 1978 ජේ.ආර්. ජයවර්ධන ඉදිරිපත් කරපු මේ විධායක තමුන්ගේ අත්නෝමික තමුන්ගේ පුද්ගලික අභිමතාර්ථයන් සාක්ෂාත් කරගන්න හදපු මේ ව්‍යවස්ථාව අපිට තවදුරටත් මේක පවත්වාගෙන යන්න පුළුවන්ද? මෙයා මේක ගේන්නේ 1977 මැතිවරණයේ ඉදිරිපත් කරනකොට මේකේ ඩ්‍රාෆ්ට් එක කෙටුම් පද හදලා ඉවරයි. මේක හැදුවේ මහාචාර්ය ඒ.ජේ. විල්සන් මහාචාර්ය ඔය තවත් මේ දෙදෙනෙක් ප්‍රමුඛ කොටගෙන තමුන්ගේ පුද්ගලික අභිමතාර්ථයන් වල අත්‍තරම 1978 මෙයා පාර්ලිමේන්තුවේ කෙටුම්පත විවාදයකට ගන්න නැතුවයි මේක සම්මත කරේ. අත්‍තරම මේ වගේ වෙලාවක අඩුගානේ අතුලත් මුදිලර වගේ දක්ෂ නීති මේ විශාල දුරට කිසිම මිනිසෙකුගේ අදහසක්වත් යෝජනාවක්වත් භාජනයකට නොකොට මේක සම්මත කරේ තමුන්ගේ හිතුවක්කාරී විදිහට. ඒක තමයි ජේ.ආර්. මට මේකෙන් කරන්න බැරි ගෑණියෙක් මිනිහෙක් කරන්න දෙන්නේ. ඒ තරම් අදි උද්දච්ච ස්වභාවයෙන් මේ මිනිස්සු මේකේ හිටියේ. මේකේ තිබුණ බරපතලම තීරණය තමයි කලගෙඩි ලාම්පු සෙල්ලම. ඉතින් ඒ දේ නුනනම් අපි දන්නවා ඊළඟ මැතිවරණයේදී සමානුපාතික ඡන්ද ක්‍රමයේ. ඒතකොට විජේවීර සහෝදරයා 105ක් අරගෙන තිබ්බේ. උපතිස්ස ගමනායකයෝගේ 4-5 දෙනෙක් එනවා. ප්‍රොට් සංවිධානයේ උමා මහේශ්වර සහෝදරයා එනවා. එතකොට අපි දන්න විජේ කුමාරතුංග එනවා. නමුත් ජේ.ආර්. දැනගත්ත මේ සංයුතිය આવොත් තමයි ඒක අභියෝගයක් වෙන විදිය. ඇත්තටම මේකද අපි ප්‍රධාන කොට ගන්න ඕනේ මේ මිනිස්සයා මේ හදපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. අපි මේකේ මොකද මේක අපි දන්න මහදිතන අපි දන්න බෝඩ්ෆේස් සර්වල එක ප්‍රධාන කතිකාවක් තමයි මහජන බලයේ දියවන්නාවේ ඔබට ගිහිල්ලා මේක අභ්‍යාස අපි යතින් වසන්ත සහෝදරයලාට අපි කිසනම ආචාර කරන්න ඕන. මොකද වර්තමානයේදී රනිල් වික්‍රමසිංහ ප්‍රධාන වශයෙන් දෙන්නෙකුට අභියෝග කරන්නේ. එයා කියනවා මේක පිටිපස්සේ හිටියේ වසන්ත මුදලිගේ කුමාර ගුණරත්නම් සහෝදරයයි කියලා බුද්ධිංශ වාර්තා කරන්නේ. එයා දන්නවා ඇත්තටම මේක යම් මේක මහජන බලයේ කියන දේ දියවන්නායෙන් ඔයට ගෙනියන්න පුළුවන් දෙයක් මේකෙන් මතුවෙන විදිහට මතුවෙලා තියෙනවා ඇවිල්ලා. මොකද ඇත්තටම අපි දන්නේ නැහැ ත්‍රස්තවාදී පනත අපි අබෝසි කරත් මේ තියෙන 78 විවස්ථාවයට තව මොන වගේ දේවල් මේගොල්ලන්ට කරන්න පුළුවන්ද? මොකද ආචාර්ය ඇන්නම් පෙරේරා 1979 දී ලිව්වා මේකේ මොකද ඒක මේ පවුන්ඩ් 30කට ගත්ත ලන්ඩන් යුනිවර්සිටි කොලෙජ් එක ඇත්තටම මේ නිබන්ධයේ තියෙනවා ගොරල් ඇන්නම් පෙරේරා මාගේ deep analysis of the current 1978 constitution එකේදී තියෙනවා
මෙන්න මේ වගේ මිනිස්සු කල්පියා දැක්ක මේවා තියෙන ආදීනව ඇත්තටම අපි මේක සම්පූර්ණයෙන් මේ 78 තියෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අපි මේක වෙනුවට පුරුල් මහජන නියෝජ්‍ය ඒ කියන්නේ අපි දන්නේ පංච විප්ලවයට තිබුණ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කොච්චර බලපෑද මිනිස්සුන්ගේ සංයුතියට ඉන්දියාවේ නිදහස් රටේ අපි මොකක්ද එහෙම දෙයක් වුණා අඩු ගන්න 1972 කොම්බින් ආර්ද සිල්ලා ගෙනාපු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ යම් සාධනීය පියවරල් තිබ්බා. ඒ පොඩි සංශෝධනයකට අවුරුදු 5ක්වත් තියෙන දෙන්න හිතුවක්කාරී මේ මිනිස්සු කරපු දේවල් වලින් අද අපි මේ හැම දෙයක්ම අත්විඳින්නේ.